Thank you very much to Al Haj Kabir Rifai Mohammed Akram, Director, Light for Life, for his visionary path setting this evening. Well, you see, this whole theme, building dreams and shaping futures, is about creating better education, is about creating empowered education, is about creating education for all. And the immediate benefit of this, through this project that we are talking about tonight, goes to Hameed Al Husseinie College. And given that, it is appropriate that we have representation from the school. In fact, we have the highest authority of the school, the principal herself, Mrs. Shania Dane. Ladies and gentlemen, up next is the address by the principal of Hameed Al Husseinie College. Ladies and gentlemen, please put your hands together. Help me welcome the principal, Mrs. Shania Dane, on stage. Auzubillahi minash shaitani rajim. Bismillahir rahmanir rahim. Assalamu alaikum. ආයුබෝවන් වණක්කම්. අප පාසලේ පැමිණ සිටින නියෝජ්‍ය විදුහල්පතිවරුන්ගෙන්ද ගෞරවනීය අධ්‍යක්ෂකවරුන්ගෙන්ද ආදි ශිෂ්‍ය සංගමයේ ලේකම් සහ සමාජිකයන්ගෙන්ද SDC ලේකම් සහ සමාජිකයන්ගෙන්ද ගුරුවරුන් සහ සම්භාවනීය අමුත්තනි සහ අනෙකුත් මහත්වරු මහත්මියනි, සුබ සන්ධ්‍යාවක් වේවා සියලු දෙනාටම. අනාගත පරම්පරාව සඳහා ප්‍රයෝජනයක් වන මෙම ව්‍යාපෘතිය ක්‍රියාත්මක කිරීම අද දින තබන පියවර ඇත්තෙන්ම හමීඩ් අල් හුසේනි විද්‍යාලය සඳහා සුවිශේෂී සහ අමතක නොවන දිනයක් වනු අනුමානයි. ඒ වගේම තමයි අපේ පාසලට හා ප්‍රජාවට මෙය ගැඹුරින්ම සිතීමේ ප්‍රතිඵලයක් වශයෙන්, ඒ කියන්නේ ගැඹුරින් සිතන අයගේ ප්‍රතිඵලයක් වශයෙන් සහයෝගය සහ කැපවීම යනාදිය ලබා ගැනීම තුළින් මෙය ජයග්‍රහණය කළ හැකියයි මා සිතනවා. ඒ වගේම තමයි නව පහසුකම් සහිත මෙම ගොඩනැගිල්ල අපගේ පාසලට, අපගේ ගුරුවරුන්ට සහ අපගේ ශිෂ්‍යයන්ට, පාසල් ප්‍රජාවට ඇත්ත වශයෙන්ම ආශිර්වාදයක්. සහ ඒ වගේම අපගේ පාසලේ ශිෂ්‍යයන්ට මෙය නව දොරටු විවර කිරීමක් කියලා මට කියන්න පුළුවන්. ඒ වගේම තමයි මෙහි Life for Life සභාපති වන අල්හාජ් සයිනුද්දීන් ආබ්දීන් මහත්මයා, අධ්‍යක්ෂකවරුන් වන අල්හාජ් ඉල්යාස් අබ්දුල් කරීම් මහත්මයා යන අයගේ කාර්ය දායකත්වය සඳහා මා හෘදයාංගම ස්තුතිය පුද කර සිටිනවා. ඒ වගේම තමයි මෙම කාර්ය සඳහා මහා වෘක්ෂයක්සේ බලවේගයක් බඳු සමාජිකයන්, තම සමාජිකයන් එකතු කරලා ඒ සමාජිකයන් සමග මෙය කැපවීමෙන් සහයෝගයෙන් ක්‍රියාවට නංවන Life for Life හි අධ්‍යක්ෂක වන ෆයිසල් බුහාරි මහත්මයා හට මං ආදරය සහ ස්තුතිය පාසලේ විදුහල්පති වශයෙන් පිරිනමා සිටිනවා. ඒ වගේම තමයි මොවුන් හට සර්ව බලධාරී අල්ලාහ් දෙවියන්ගේ දීර්ඝායුෂ, යහපත් සෞඛ්‍ය සහ වැඩවල සාර්ථක භාවය සහ ප්‍රජාවේ තව තවත් මෙම ප්‍රජාවට සේවයක් සිදු කිරීම සඳහා ශක්තිය, ධෛර්යය, වාසනාව ලැබේවා යන්න මම ප්‍රාර්ථනා කර සිටිනවා. ඒ වගේම තමයි විදුහල්පති වශයෙන් මා කියා සිටිනවා සිසුන්ගේ අප අනාගත පරම්පරාවේ විනයක් සහිත අධ්‍යාපනයක් සනිටුහන් කිරීමට මා සහතික කරනවා. ඒ වගේම මට කියන්න අවශ්‍යයි. Hamidians are always lucky. Allah knows what is the best and when it's best for have it. So my dua is always, may Allah bless with the best to the Hameed Al Husseinie College always. Alhamdulillah for everything and Jazakallah khaira.